Hi friends, මේ වීඩියෝ එක දමිළ භාෂාවෙන් බලන්න ඕන නම් උඩ තියෙන i බටන් එක ක්ලික් කරගන්න. එහෙනම් යාළුවනේ, අපි දැන් එක දිගටම ගොඩක් high end phones ගැන බැලුවා. ඒ නිසා අපි පොඩි වෙනසකටත් එක්ක mid range phone එකක් බලමු. ඒකත් අපේ යාළුවන්ට ගොඩක්ම useful වෙයි. ඒ phone එක මොකක්ද කියලා මම වීඩියෝ එකේම හොඳට පැහැදිලි කරලා දෙන්නම් detail එක. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරගෙන ළඟම තියෙන bell icon එකත් click කරගන්න. එතකොට මම දාන මේ වගේ අලුත් videos ඔයාට ඉක්මනටම notification එකක් විදියට එයි. එතකොට ඔයාට ඉක්මනට මේක බලා ගන්න පුළුවන්. මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාලා friends and family එක share කරලා channel එක support කරන්න friends. ඔයාලා දෙන support එක තමයි මාව motivate කරන්නේ මේ වගේ අලුත් videos කරන්න. මේ ෆෝන් එක ගැනත් ඔයගොල්ලන්ගේ අදහස් පහල කමෙන්ට් සෙක්ෂන් එකෙන් කියන්න. එහෙනම් යාළුවනේ අපි පරක්කු නොකර වීඩියෝ එකටම ගිහිල්ලා ඒ ෆෝන් එක මොකක්ද කියලා බලමු. මේක ටෙක් අයිකොන් YouTube channel එක මම සෙන්දිල්. එහෙනම් යාළුවනේ අද අපි බලන්න යන ෆෝන් මොඩල් එක තමයි Huawei P40 lite 5G කියන මොඩල් එක. මේක තමයි ඒ ෆෝන් එක. මේකේ අපි ඩිස්ප්ලේ එක ගැන බැලුවොත් ඒකට දීලා තින්නේ IPS LCD HDR10 ඩිස්ප්ලේ එකක්. මේකේ ස්ක්‍රීන් සයිස් එක බැලුවොත් සෙන්ටිමීටර් වලින් 6.5ක් තියෙනවා. ඒ වගේම මේ ෆෝන් එකේ උස මිලිමීටර් වලින් 162.3ක්. මේ ෆෝන් එකේ පළල බැලුවොත් මිලිමීටර් වලින් 75ක් තියෙනවා. මේ ෆෝන් එකේ ඝනකම බැලුවොත් මිලිමීටර් වලින් 8.58ක් තියෙනවා. මේකේ බර බැලුවොත් ග්‍රෑම් 189ක් තියෙනවා. ස්ක්‍රීන් ටු බොඩි රේෂියෝ එක 83.8ක්. මේකේ රෙසොලූෂන් එක බැලුවොත් 1080ට 2400ක් පික්සල්ස්. මේකේ පික්සල් ඩෙන්සිටි එක ඇවිල්ලා 405ක් ppi. ppi කියන්නේ පික්සල් per inch. මේ ෆෝන් එකට කලර් මිලියන් 16.7ක් දීලා තියෙනවා. මේ ෆෝන් එකට නම් උඩ ඉයර්පීස් එකක් දීලා තියෙන්නේ. දැන් අපි මේ ෆෝන් එකේ සෙල්ෆි කැමරා එක ගැන බලමු. මේ ෆෝන් එකට දීලා තින්නේ පංච් හෝල් කැමරා එකක් තමයි දීලා තින්නේ. ඒකට f2.0 මෙගාපික්සල් 16ක වයිඩ් කැමරා එකක් තමයි දීලා තින්නේ. මේකෙන් පුළුවන් හොඳ HDR වීඩියෝස් රෙකෝඩ් කරගන්න. ඒ කියන්නේ 1080p වීඩියෝස් 30 ෆ්‍රේම් වලින් රෙකෝඩ් කරගන්න පුළුවන්. මේ සෙල්ෆි කැමරා එකත් හොඳ ක්වාලිටි එකකින් තියෙනවා. මේ ෆෝන් එකේ ෆ්‍රේම් එක ගැන බැලුවොත් ඒකේ ලස්සන ලයින් දෙකක් දීලා තමයි ඒක ඩිසයින් කරලා තියෙන්නේ. ඒකේ පොඩි ෂයිනින් එකක් තියෙනවා. ඒක ෆෝන් එකට ගොඩක් ලස්සනයි. දැන් අපි ෆෝන් එකේ උඩ කොටස බලමු. උඩ කොටසේ දීලා තියෙනවා මයික්‍රොෆෝන් එකක්. ඒක විතරයි උඩ බලා ගන්න තියෙන්නේ. දැන් අපි ෆෝන් එකේ පහළ කොටස ගැන බලමු. ඒකේ වම් පැත්තෙම දීලා තියෙනවා හෙඩ්ෆෝන් ජැක් එක. මේක ගොඩක්ම වටිනවා මේ දවස්වල. මොකද ගොඩක් ෆෝන්ස් වල හෙඩ්ෆෝන් ජැක් එක රිමූව් කරලා තියෙන්නේ. මේක තියෙන නිසා අපිට ගොඩක් ප්‍රයෝජනවත්. ඊළඟට තියෙනවා මේකේ මේන් මයික්‍රොෆෝන් එක. ඒත් එක්කම මැද දීලා තියෙන්නේ USB Type-C charger port එකක් තමයි දීලා තියෙන්නේ මේ ෆෝන් එකට. අන්තිමටම දීලා තියෙනවා ලවුඩ් ස්පීකර් එකක්. ඒ කියන්නේ මේ ෆෝන් එකේ ප්‍රයිමරි ස්පීකර් එක. ඒකේ ගොඩක් හොඳ සවුන්ඩ්ස් බලා ගන්න පුළුවන්. හැබැයි මේකට ස්ටීරියෝ ස්පීකර්ස් දීලා නැහැ. මොනෝ ස්පීකර් එකක් තමයි දීලා තියෙන්නේ. දැන් අපි ෆෝන් එකේ වම් පැත්තේ සයිඩ් එක බලමු. වම් පැත්තේ උඩ කොටසේ තමයි SIM card slot එක දීලා තියෙන්නේ. මේක තුලින් ඔයාට පුළුවන් එකවර නැනෝ සිම් දෙකක් යූස් කරගන්න. ඒ විතරක් නෙමේ නැනෝ මෙමරි කාඩ් එකකුත් ඒත් සමගම යූස් කරගන්න හැකියාව තියෙනවා. ඒ නැනෝ මෙමරි කාඩ් එක ඒ කියන්නේ එක්ස්ටර්නල් මෙමරි කාඩ් එක උපරිම GB 256ක් වෙනකන් ඔයාට අප්ඩේට් කරගන්න පුළුවන්. දැන් අපි ෆෝන් එකේ දකුණු අත පැත්තේ සයිඩ් එක බලමු. මේකේ පවර් බටන් එකත් සමගම සයිඩ් මවුන්ටඩ් ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එකක් දීලා තියෙනවා. ඒකට උඩින් දීලා තියෙන්නේ වොලියම් රොකර් එක. මේ ෆින්ගර්ප්‍රින්ට් එක තුලින් ඔයාට ෆෝන් එක පහසුවෙන් අන්ලොක් කරගන්න පුළුවන්. ඒ ෆින්ගර්ප්‍රින්ට් එක දීලා තියෙන තැන ගොඩක් ගැලපෙනම තැනකට තමයි දීලා තියෙන්නේ. ඒ කියන්නේ අපිට ඊසි අන්ලොක් කරගන්න පුළුවන්. මොකද අපි ෆෝන් එක අල්ලන තැනම තමයි ඒ ෆින්ගර්ප්‍රින්ට් ස්කෑනර් එක ඇවිල්ලා තියෙන්නේ.
දැන් අපි මේ ෆෝන් එකේ බැක් එක ගැන බලමු. මේ ෆෝන් එකේ බැක් එක ගොඩාක් ලස්සනට ඩිසයින් කරලා තියෙනවා. මේ කලයකට මේගොල්ලෝ කියන්නේ ස්පේස් සිල්වර් කියලා. මේකේ තව එනවා කලස් දෙකක්. ඒක තමයි මේ ක්‍රෂ් ග්‍රීන් එක. ඒ කලර් එකත් ගොඩක්ම ලස්සන කලර් එකක්. ඊළඟට තියෙන කලර් එක තමයි මිඩ්නයිට් බ්ලැක් කලර් එක. මේ කලස් තුනෙන්ම මේ සිල්වර් කලර් එක තමයි ගොඩාක්ම ලස්සන. ඒකේ තියෙනවා අමුතුම ලුක් එකක්. ඒ නිසා තමයි මම මේ කලර් එක රිවිව් කරන්න තෝරගත්තේ. ඒකේ බැක් එකට දීලා තින්නේ ෂේඩඩ් කලර් එකක්. ඒ කියන්නේ පහළ කොටසේ පොඩ්ඩක් ඩාර්ක් කලර් එක එන විදියටයි උඩ ලයිට් කරලා තින්නේ. ඒක හරියට බැලුවොත් අපිට බලා ගන්න තියෙන්නේ මිරර් ලුක් එකක් තමයි. ඒක ගොඩාක් හොඳටම ෂයින් වෙනවා. දකින්න කෙනෙකුට වුණත් ආස වෙන විදියට තමයි මේ ෆෝන් බැක් එක ඩිසයින් කරලා තින්නේ. මේකේ බැක් එක මේගොල්ලෝ ඩිසයින් කරලා තින්නේ ග්ලාස් එකකින් තමයි. මේ ෆෝන් එක මිඩ් රේන්ජ් වුණාට මේක බලද්දි ප්‍රීමියම් ලුක් එකක් තමයි දැක ගන්න තියෙන්නේ. මං කලින් වීඩියෝස් වල කිව්වා වගේ Huawei එකේ තමයි ලස්සනම කලර්ස් ඩිසයින් කරන්නේ. අනිත් එක ලස්සනම ඩිසයින්ස් එන්නෙත් ඒගොල්ලන්ගේ තමයි. දැන් අපි මේකේ කැමරා සෙටප් එක බලමු. ඒකත් මේගොල්ලෝ ගොඩක් ලස්සනටම ඩිසයින් කරලා තිනවා. මේකට දීලා තින්නේ ලයින්අප් AI quad කැමරා සෙටප් එකක් තමයි දීලා තින්නේ. ඒකේ උඩම පළවෙනි කැමරා එක තමයි f2.4 මෙගාපික්සල් 8ක අල්ට්‍රා වයිඩ් ඇන්ගල් ලෙන්ස් කැමරා එකක් තමයි දීලා තින්නේ. දෙවෙනි එක බැලුවොත් f1.8 මෙගාපික්සල් 64ක හයි රෙසොලූෂන් ලෙන්ස් කැමරා එකක් තමයි දීලා තින්නේ. තුන්වෙනියට දීලා තින්නේ f2.4 මෙගාපික්සල් 2ක මයික්‍රෝ කැමරා එකක් තමයි දීලා තින්නේ. අන්තිමටම දීලා තින්නේ f2.4 මෙගාපික්සල් 2ක ඩෙප්ත් කැමරා එකක්. කැමරා සෙටප් එකට ළඟින්ම LED ෆ්ලෑෂ් ලයිට් එකකුත් දීලා තියෙනවා. ඒ වගේම මේ කැමරා සෙටප් එකට ඔටෝ ෆෝකස් පාසුකමයි Huawei AI image stabilization පාසුකමයි දීලා තියෙනවා. ඒ නිසා මේක තුලින් ඔයාට ගොඩාක් හොඳ ෆොටෝස් වීඩියෝස් ගන්න පුළුවන්. මේ කැමරා සෙටප් එකෙන් පුළුවන් 4K වීඩියෝස් 30 ෆ්‍රේම් වලින් රෙකෝඩ් කරගන්න. අනිත් මිඩ් රේන්ජ් ෆෝන් එක මේක බලද්දී මේකේ ගොඩක් හොඳ කැමරා සෙටප් එකක් දීලා තින්නේ. මේ ෆෝන් සයිස් එකත් ගොඩක්ම හොඳයි. කිසිම ගැටලුවක් නැහැ. අතේ හොඳට හෝල්ඩ් කරන්න පුළුවන්. නමුත් මේ ෆෝන් එකේ බැක් එක ගොඩාක්ම පොලිෂ් ෆිනිෂින් ඉඳලා පොඩ්ඩක් ලිස්සන ගතිය තියෙනවා. ඒ නිසා මේකට බැක් කවර් එකක් යූස් කරන එක හොඳයි කියලා තමයි මම නම් හිතන්නේ. නමුත් ට්‍රාන්ස්පේරන්ට් කවර් එකක් යූස් කරන්න. මොකද එතකොට තමයි මේ ෆෝන් එකේ ලස්සන පේන්නේ. මේ ෆෝන් එකට නම් water resistant පාසුකම දීලා නැහැ. මේ ෆෝන් එකට එන්නේ Android 10 version එක. EMUI 10.1ක් සමග. දැන් අපි මේ ෆෝන් එකේ chipset එක බලමු. මේකට දීලා තියෙන්නේ Kirin 820 5G octa-core chipset එකක්. මේකේ තියෙන GPU එක Mali G57 cores 6ක් එක්ක එනවා. මේ ෆෝන් එකටත් ඔයගොල්ලන්ට Google support හම්බෙන්නේ නැහැ. ඒක ඔයාට third party Play Store වලින් තමයි download කරගෙන use කරන්න වෙන්නේ. දැන් අපි ෆෝන් එකේ memory capacity එක බලමු. ඒ කියන්නේ internal memory එක. මේ ෆෝන් එකට එන්නේ GB 128ක් GB 6ක RAM එකක් එක්ක. mid range ෆෝන් එකකට මේක හොඳ memory capacity එකක්. දැන් අපි මේකේ බැටරි එක ගැන බලමු. මේ ෆෝන් එකට දීලා තියෙන්නේ milliamp hour 4000ක බැටරි capacity එකක්. මේක සාමාන්‍ය one day use එකකට හොඳටම ප්‍රමාණවත්. ඒ විතරක් නෙමේ මේකට watt 40ක fast charging support එකක් දීලා තියෙනවා. ඒ තුලින් ඔයාට පුළුවන් විනාඩි 30කින් 170ක් මේ ෆෝන් එක charge කරගන්න. ඒ කියන්නේ quick charge කරගන්න පුළුවන්. ගොඩාක්ම වටින්නේ 40 watt charger kit එක මේ ෆෝන් එකටම එන එක තමයි. ඒක නම් ගොඩක්ම වටිනා දෙයක්. ඒ විතරක් නෙමේ මේකට watt 5ක reverse charging support එකක් තියෙනවා මේ ෆෝන් එකට. ඒක හදිසි අවස්ථාවකදී use කරගන්න ගොඩක්ම ප්‍රයෝජනවත්. ඒ වගේම මේ ෆෝන් එකට 5.1 Bluetooth support එක දීලා තිනවා. GPS support එකත් එක්ක ඒත් සමග NFC support එකක් තියෙනවා. මේ ෆෝන් එකට එන box එක ගැන අපි බැලුවොත් මේ ෆෝන් එකේ box එකේ අපිට දැක ගන්න තියෙන්නේ සාමාන්‍ය basic දේවල් තමයි. ඒ මොකක්ද කියලා බලමු. ෆෝන් එකයි user manual එකයි ඒත් සමගම charger adapter එකක් එනවා watt 40ක. ඒත් එක්කම charger cable එකයි earphone එකයි දැක ගන්න පුළුවන්. ඒත් එක්කම SIM removal tool එකකුත් තියෙනවා. මේවා තමයි මේ box එකේ ඔයාට හම්බෙන basic දේවල් ටික. මේක mid range ෆෝන් එකක් වුණාට යාළුවනේ අනිත් ෆෝන් එක ගලපලා බලද්දි මේක ගොඩක්ම වටින ෆෝන් එකක්. ඒක look එක වුණත් කැමරා setup එක වුණත් ගොඩාක් හොඳට මේගොල්ලෝ ඩිසයින් කරලා තියෙනවා. mid range ෆෝන් එකක් හොයන කෙනෙකුට ගොඩාක්ම ගැලපෙන ෆෝන් එකක් තමයි මේක. මේ ෆෝන් එකේ price එක ගැන බැලුවොත් යාළුවනේ යූරෝ 329යි 799ක් තමයි මේගොල්ලෝ price කරලා තින්නේ. ඒක ඔයාට පුළුවන් ඔයාලා ඉන්න රටවල් අනුව ගාන කන්වර්ට් කරලා බලා ගන්න. ලංකාවේ price එක නම් දැනට හරියටම කියන්න අමාරුයි. මොකද ලංකාවේ tax එකත් එක්ක ඒක price එක කීයක් විතර වෙයිද කියලා හරියටම guess කරන්න බෑ. එහෙනම් යාළුවනේ
මේක තමයි Huawei P40 lite 5G ෆෝන් එකේ සම්පූර්ණ විස්තර ටික. මේක ඔයගොල්ලන්ට ගොඩක් ප්‍රයෝජනවත් වෙන්න ඇති කියලා මං හිතනවා. එහෙනම් යාළුවනේ කොහොමද ෆෝන් එක? මිඩ් රේන්ජ් එකක් වුණත් හොඳ ෆෝන් එකක්. මේ වීඩියෝ එක ඔයගොල්ලන්ට යූස්ෆුල් වෙන්න ඇති කියලා හිතනවා. එහෙම යූස්ෆුල් වුණා නම් යාළුවනේ අනිවාර්යෙන් ලයික් එකක් දාලා friends and family එක share කරලා channel එක support කරන්න friends. ඔයා තාම මගේ channel එක subscribe කරලා නැත්නම් දැම්මම subscribe කරගෙන ළඟම තියෙන bell icon එකත් click කරගන්න. එතකොට තමයි මම මේ වගේ දාන අලුත් වීඩියෝස් ඔයාට ඉක්මනටම notification එකක් විදියට එන්නේ. එතකොට ඔයාට ඉක්මනට මේක බලා ගන්න පුළුවන්. මගේ කලින් වීඩියෝස් බලන්න ඕන නම් මේ වීඩියෝ එක end එකේදී පෙන්නයි ඒක click කරලා බලා ගන්න පුළුවන්. එහෙමත් නැත්නම් මගේ playlist එකට ගිහිල්ලත් බලා ගන්න පුළුවන්. මාව social media වලින් follow කරන්න කැමති අය පහළ description එකේ links දීලා තියෙනවා. ඒකෙන් follow කරගන්න. එහෙනම් යාළුවනේ මේ වගේ තවත් useful වීඩියෝ එකකින් හමු වෙනකන් හැමෝටම සුබ දවසක්. Bye friends.